සුබ දවසක් ඔයාලා හැමදෙනෙටම ඔයාලා වඩාත් සාදරයෙන් පිළිගන්නවා SLD Tech Pro YouTube channel එකට. ඉතින් ඔයාලට මේ දවස්වල නිතරම සිද්ධ වෙන ප්‍රශ්නයක් තමයි power cut එක. දැන් නම් ටිකක් අඩු වුණා. තාමත් power cut එක තියෙනවා. ඒ power cut එක සිද්ධ වුණ වෙලාවට අපිට router එක on කරගන්න අමාරුයි. ඒකින්ද ඒකට හරියන සුපිරිම gadget එකක් මම ඔයාලට review කරන්න අරගෙන ආවා. මේකත් ඔයාලට දරාස් එකෙන් රුපියල් 500ක් වගේ අඩු මුදලකට මේකත් order කරන්න පුළුවන්. ඔයාලා තාමත් SLD Tech Pro YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න, share කරන්න වගේම ඔයාලගේ අදහස් වලින් comment කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරිදී අපිට මුලින් මෙන්න මේ වගේ පැකේජ් එකක් තමයි මේක හම්බ වෙන්නේ. කලින් කිව්වත් වගේ මේක දැන් නම් මෙයාලගේ අලුත් දරස් ලෝගෝ එකත් එක්ක මේ පැකේජ් එක නිකුත් වෙනවා. මේක ආසන්න වශයෙන් රුපියල් 500 විතර වඩ දරස් එකෙන් නම් මිලදී ගන්න පුළුවන්. මම දන්නේ නැහැ අනිත් තැන් වලින් මිලදී ගන්න පුළුවන් කියලා. ඔයාලට අනිත් තැන් වලින් මිලදී ගන්නවා නම් ඔයාට වෙන shop එකකින් හරි නැත්නම් මේ search කරන website එක හරි search කරන්න පුළුවන්. 5 volt to 12 volt DC power converter කියලා search කරන්න පුළුවන්. නැත්නම් අහන්න පුළුවන් shop එකට ගිහලා. එතකොට එයාලා දෙන්න පුළුවන්. නැත්නම් මම නම් මේ recommend කරන්නේ මෙන්න මේ දරස් එකේ order කරන්න කියලා. මොකද මේ cable එක දරස් එකේ තියෙනවා ගොඩක්ම අඩු මිලකට. මේකේ මට නම් මේ shipping fee එකත් එක්ක රුපියල් 800ක් ගියා. හරි ඉතින් දැන් අපි මුලින්ම මේක unbox කරගමු. මුලින්ම මේ පැකේජ් එක අන්බොක්ස් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ චූටි පැකට් එකක් තමයි බලන්න වෙන්නේ. මෙන්න මේ පැකට් එකේ මෙන්න මේක තමයි මෙන්න මේ කේබල් එක. අපි මේකත් එළියට අරන් බලමු. ඔයාලට පේන ඇති මෙන්න මේක තමයි අද අපි කතා කරන router මේ කරන්ට් එකට ප්ලග් කරන්න නැතුව පාවිච්චි කරන්න පුළුවන් හැකියාව ලැබෙන කේබල් එක. ඔයාලා මෙන්න මෙතන පේන ඇති output DC 12 volt කියලා. මෙන්න මේකෙන් තමයි 12 volt out. මෙන්න මේකෙන් තමයි 12 volt output එකක් දෙන්නේ. මෙන්න මේකෙන් තමයි 5 volt input එකක් දෙන්නේ. හරි ඉතින් අපි මුලින්ම router power bank එකට connect කරලා බලමු. මෙන්න මෙතන cable එක දිගහැර ගත්තට පස්සේ ටිකක් මේ දුර තියෙන cable එක අපි මෙන්න මේ පැත්ත මෙන්න මේ router මෙන්න මේකට connect කරන්න පුළුවන්. ඊට පස්සේ අනිත් පැත්ත power bank එකට වඩ connect කරන්න පුළුවන්. ආඩ පේන ඇති මේක connect කරාට පස්සේ මේක අපූර්වට වැඩ කරනවා. ඔයාලා මේකේ power bank එකේ milliampere ගානත් එක්ක මේකේ power එක ටිකක් slow වෙන්න පුළුවන්. ඒ වුණාට මේක අනිවාර්යයෙන් වැඩ කරනවා. ඔයාලට පේන ඇති මේ වෙලාවේ signal එකක් පෙන්නනවා. හරි ඉතින් අපිට ඔයාලා ළඟ power bank එකක් නැත්නම් ඔයාලා ළඟ තියෙන laptop එකට කොහොමද අපි මේක කනෙක්ට් කරන්න කියලා බලමු. ඔයාලට පේනවා ඇති ඒත් මේ router එක වැඩ. I think ඔයාලට power bank එකක් හරි
මෙන්න මේ power bank එකක් හරි laptop එකක් හරි නැත්නම් ඔයාගේ phone එකට කොහොමද connect කරගන්නේ කියලා දැන් අපි බලමු. ඔයාට ඒකට මෙන්න මේ වගේ පුංචි item එකක් මිලදී ගන්න දෙනවා. මේකට කියන්නේ OTG adapter කියලා. ඔයාලගේ charging port එක අනුව මේක මේ port එක වෙනස් වෙනවා. ඔයාලගේ තියෙන type C port යන type C OTG adapter එකක් කියලා ඉල්ලන්න. නැත්නම් micro USB port එකක් තියෙනවා නම් ඔයාලට උනම් micro USB OTG adapter කියලා ඉල්ලලා කඩෙන් ගන්න. මේක රුපියල් 100 වගේ ආසන්න මුදලක් වෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේක මේ ෆෝන් එක අරගෙන මෙන්න මේක මේ පැත්තට කනෙක්ට් කරන්න. ඊට පස්සේ මෙන්න මේ කේබල් එක අරගෙන මෙන්න මේකට කනෙක්ට් කරන්න. හරි ඉතින් මේ ෆෝන් එකේ බැටරි අඩු වෙනවා. මේක මේ ඕන් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේක ඔයාලගේ ටිකක් හොඳ ෆෝන් එකක් තියෙනවා නම් මේක ඕන් වෙනවා. ඒ ඔයාලට පුළුවන් ෆෝන් එක නැත්තම් මේක power bank එකක් තියෙනවා වලට power bank එකට ඩිලීට් ගන්න පුළුවන්. ඔයාලටත් මේ වගේ අඩු ඉතින් අද අරගෙන ආවේ කොහොමද වාගේ රවුටර් එක power cut එකක් තුන වෙලාවට රවුටර් එක ඔන් කරගන්න කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාලා ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු ඔක්කොම යටින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම අපේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.